වසවකට බේදකින් තොරව රුපියල් මිලියන 3ක් නැත්නම් ලක්ෂ 30ක් අපි වෙන් කරනවා. ඒ අනුව මිලියන 42,063ක් වෙන් කරනවා. ඒ වගේම කුඩාම පළාත් පාලන ආයතන ඒකකය තමයි කොට්ටාසය. කොට්ටාස 4,917ක් ලංකාවේ තියෙනවා. ඒ හැම කොට්ටාසයකටම බිලියන 4ක් නැත්නම් ලක්ෂ 40ක් පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් වෙත වෙන් කරන විමධ්‍ය කතා අයවැය මේක පක්ෂ ભેදයෙන් තොරව ලබා දුන්නා. ඒ සඳහා සෑම් පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙකුටම සිය කොට්ටාස